Welcome to EPEL channel. Hashtag EPEL Vero. EPEL Vero. EPEL වලින් do not list කියන playlist එකට අන්තර්ගත වෙච්ච items ගැන අපේම community කියන සහෝදරයෙක් කරපු අපිට ප්‍රයෝජන වෙන දෙයක් ගැන. ඉතින් ඒකට මම එක වීඩියෝ එකක් ඩෙඩිකේට් කරන විදිහට තමයි මම මේක කරන්නේ. ඉතින් බොහොම ස්තුතියි සහෝදරයා මම මෙන්ෂන් කරන්නම් එයාවත්. මේ හැමදේම පටන් ගත්තේ awareness එක කියන්නේ awareness එක build කරන්න ඕන නිසා. එතකොට ගොඩාක් කට්ටිය අදටත් එවනවා ephelponline@gmail.com එක යටතේ අවශ්‍ය කරන ඉන්ෆර්මේෂන් ටික. එතකොට වීඩියෝස් 143ක මම කරපු ඒ තියෙන ඔක්කොම පික්චර්ස් එක්කම මේ සහෝදරයා හදලා තියෙනවා ඩොක් එකක්. ඒක වර්ඩ් ෆෝමැට් එකේ තියෙනවා, PDF ෆෝමැට් එකෙන් තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා කෙනෙක්ට ඒක බලනවා නම් ඒක සේව් කරගෙන ඒක ඉදිරියටත් ඒක අපි කියන යාවත් කාලින කරන්න පුළුවන් වෙයි. ඉතින් ඒක ඇත්තරම ලොකු දෙයක්. මොකද ඒ වෙනුවෙන් කැප කරලා තියෙන කාලයයි ඒ පිළිබඳව හොඳට හදලා. දැන් එක්සැම්පල් එකකට ඒ සහෝදරයාගේ ඔළුවේ මේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ අර මේ ඔළුවට හැමදේම දාගන්න ඕන කියලා ඒ නොලෙජ් එකක් තමයි එතනිනුත් grow up වෙන්නේ. ඉතින් මේක එව්වේ රොෂෙන් තිලකරත්න කියන සහෝදරයා බොහොම ස්තුතියි අපේ EPEL hub group එකෙත් ඉන්නවා. ඉතින් big thank you on behalf of the community එක වෙනුවෙන් මම වාට ස්තුති කරනවා මේ වීඩියෝ එක ඇත්තටම ඩෙඩිකේට් කරනවා. බොහොම ස්තුතියි. ඉතින් මේක බලන අනිත් කට්ටියටත් ඇත්තටම මේක කුඩු ලොකු ප්‍රයෝජනයක් වෙයි. ඉන්ෆෝමේෂන්ස් ඔක්කොම තියෙනවා description එකේ mention කරලා මේකට යන links ටිකත් එක්ක PDF එකටයි word document එක ඒක අරගෙන ඒකත් refer කරන්න ඉදිරියට ඒක යාවත් කරන්න පුළුවන්. Once again thank you for your sacrifices and thank you for your help towards to build up a risk-free community. Right? එහෙනම් මේ ඔක්කොම add කරන්න list එකට don't try this add to list. මේ ඔක්කොම මේ add කරගෙන කරන්න. ඉතින් ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඉතින් බොහොම ස්තුතියි once again. Right? එහෙනම් good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPEL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂකයා group එක මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධකයට මේ වගේ උදව් කරගෙන ඉදිරියට යන්න. එහෙනම් බොහොම ස්තුතියි. All the very best. Bring model Sri Lanka. Happy selling.